ඇන්දර ගන්න ඕන කිව්වා. යන්න යන්න. රස වැටිලා. ඔන්න ඔයාලට පෙන්වන්න යන්නේ දාංගලේ අපි දැක්කා. දාංගලේ මුළු ලංකාවම කලබල තියෙන වෙලාවේ දාංගලේ ඇවිල්ලා තියෙනවා මාව බලන්න. මේ ඉන්නේ ඔයාලට කිව්ව අපේ මහත මල්ලි තමා. මෙයා තමා ඇවිල්ලා අහලා ඉවරලා ඇත්තටම ෆ්‍රෙන්ඩ්ලි ඇහුවා, කතා කරා. කතා කරලා කිව්වේ මේ බස් එක තිබ්බේ නැති වුණාට කමක් නැද්ද කියලා ඇහුවේ. මට කරදරයක් වෙයි කියලා. ඉතින් අපි යමු එහෙනම් බස් එක ළඟට. චුට්ටක් ඉන්න. එන්න ඔයාලා ආදරය කරපු මේ දාංගලේ. අපි එහෙනම් මේ ඔයා ෂෙයා කරපු ලයික් කරපු ඔයාලට හෝන් පාරක් ගහමු ඈ. ඩ්‍රයිවර් මහත්තයා ගහන්න අපිට හොඳ ලස්සන හෝන් පාරක්. කොහොමද ඒක? ඔයාලා ෂෙයා කරලා ඔච්චර තියෙන්නේ. ඔව් අනිත් එක ඉවරයි. සෙට් එක ඔයාලා ඉන්නවා බදුල්ල සෙට් එක. ආදරේ හැමෝටම..